පින්වතුනි සියලු දෙනාට මෙත් වඩමු. සුළු මොහොතක් මාත් මා කිව්වාට පසු කියන්න. අනන්ත බුදු ගුණ බලයෙන්, අනන්ත දම් ගුණ බලයෙන්, අනන්ත සංඝ ගුණ බලයෙන් උතුම් බෝධි පූජාවේ බුද්ධ වන්දනාවේ ආනුභාවයෙන් දාන සීල භාවනා කුසල් දහම් සත්‍යානුභාවයෙන් මා ඇතුළු සියලු සත්වයෝ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් මිදේවා, සැපතට පැමිණේවා. මාගේ දෙමව්පියෝද දරුවෝද වැඩිහිටියෝද නෑදෑයෝද හිතවතුන්ද අහිතවතුන්ද අසල්වාසී ගම්වාසී සියලු දෙනාම මේ නගරේ, මේ පළාතේ, මේ රටේ, ලෝකයේ සිටින්නා වූ අනන්ත විශ්වයේ අනන්ත සක්වල පුරා අනන්ත ලෝකවල සිටින්නා වූ අප්‍රමාණ සත්වයෝ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දුකින් මිදේවා, සැපතට පැමිණේවා, වෛර නැත්තෝ වේවා, තරහා නැත්තෝ වේවා, ඊර්ෂ්‍යා නැත්තෝ වේවා, දුක් පීඩා නැත්තෝ වේවා, සුවසේ ජීවත් වේවා, ශාන්ත සුවයට පත් වේවා. පෙනෙන සත්වයෝ නොපෙනෙන සත්වයෝ දුර සිටින සත්වයෝ ළඟ සිටින සත්වයෝ විශාල සත්වයෝ කුඩා සත්වයෝ මධ්‍යම ප්‍රමාණයේ සත්වයෝ ගොරෝසු සත්වයෝ සියුම් සත්වයෝ හීන සත්වයෝ ප්‍රණීත සත්වයෝ.